ඉතින් අදත් පිළිගන්න ඉතින් අබියාගේ මේ YouTube channel එකකින් ගෙනන පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ මගේ අලුත් channel එකේ ගෙන පළවෙනි වීඩියෝ එක තමයි. ඉතින් මගේ කලින් channel එක දැන් මං ගාව නෙමෙයි තියෙන්නේ. ඒ ගැන වීඩියෝ එක මං පස්සේ දාන්නම්. ඉතින් ඒ channel එකට මොකද වුනේ කියලා. දැන් කොහොමද ඒ channel එක මං ගාව නෙමෙයි තියෙන්නේ. ඉතින් මගේ අලුත් channel එක තමයි මේක. ඉතින් පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මේ වීඩියෝ එකට views වැඩි කියන්නත් බෑ. ඉතින් මේක වැඩි subscribe උත් නෑ. ඉතින් ඔයාලට තියෙන්නේ ඉතින් එක්කෙනෙක් ඉතින් මේකට කමෙන්ට් 4 5ක් දාන්න. එතකොට තමයි ඉතින් මේ වීඩියෝ එක ඉතින් උඩින්ම පෙන්නන්නේ. ඉතින් ඔයාලට ඉතින් මට කරන උදව්වක් ඉතින් මේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එකට මොකක් හරි කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේක අහම්බෙන් සෙට් වුණු කන්ටෙන්ට් එකක් තමයි. ඉතින් මං ඉතින් කන්ටෙන්ට් එකක් දාන්න නැතුව ඉතින් තමයි හිටියේ. ඉතින් ඒකම ඉතින් අද රෑ BR up කරනකොට ඉතින් පාන්දර තමයි මේක සෙට් වුණේ. BR up කරන්න ඉතින් වර්ල්ඩ් එකට දැම්මා. ඉතින් ටීම් එකට. ටීම් එක වර්ල්ඩ් එකට දැන් දැම්මට පස්සේ තමයි ඉතින් මේ මූව් ආවේ. හරිද? මූව් ආවේ. ඊට පස්සේ තමයි ඉතින් මේ සුපිරි වීඩියෝ එක ඉතින් පටන් ගත්තේ. ඉතින් අපි වීඩියෝ එකේ කතා කරමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයාලට මොකද්ද වෙන්න ඕනේ? කවුද? ඔයා කියන එක හරියට අපි පැහැදිලි නෑ අපිට. පොඩ්ඩක් පැහැදිලි කියනවද? එහෙම කියන්න නෑනේ. හිටියොත් දැන් ඔයාට මොකද්ද කියන්න ඕනේ? බෙන්ටන් එකේ කොහෙන්ද ඔයා? කොහෙන් ඉන්නවා කියනවා. හරි අය අපි නම් අම්මෝ. අනේ අයියේ බෑ අයියේ. අපි නම් බෑ නෑ. අර කස්ටම් එක ගාවද? ආ ගියා බං. හරි කස්ටම් එක ගාවද චාන්ස් එක? අනේ ඌ බොරු මේ හරියට කස්ටම් එකක් ගාවද? කස්ටම් ගාමු. අයියෝ කස්ටම් ගාමු නේ මොනවද මේ එන්නේ? 21 හරි. හෙලෝ කාරි හරි දැන් එන කස්ටම් එක ගාමු. හරි දෙනවා. කස්ටම් එක ගාමු දෙන. වරෙන් දුට්ට කස්ටම් එක ගන්න එනවද? හදන්න හිටපන්. ඔහොම හිටපන් හදන්න. ඉතින් අපි මේ විදිහට පළවෙනි මැච් එකට ගියා. ඉතින් මට එච්චර ප්ලේයින් නෑ. ඉතින් මේ ප්ලේයින් නැතිව තමයි ඉතින් මේ මූ ඉල්ලපු නිසා මම කස්ටම් එක ගන්න. ඉතින් මේ විදිහට පළවෙනි මැච් එක බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට පළවෙනි මැච් එක ඉතින් සුපිරියක් ඇල්ලුවා. ඉතින් මං නම් ඉමෝට් දැම්ම. ඉතින් කියන්න ඕනේ නෑ ඉමෝට් දැම්ම. ඉතින් මූම ටෝක් කළා. ඉතින් මං ඉතින් මූ ටෝක් කර විදිහට ගහයි කියලා. හරිද? මට බින්දුවේ තියලා ගහයි කියලා තමයි හිතුවේ. ඉතින් මෙතන මූ නිකන් වෝල් එකක් අස්සේ හිටියා. බලමු ඉතින් මේ මැච් එක මොකද වෙන්නේ කියලා. දෙවෙනි මැච් එකේදී මං කහයිද නැත්තම් ගහයිද ඉතින් බලමු. මට වදින්න දෙන්නේ නෑ අස්සෙන්. බලමු මේ මැච් එක මොකෝ වෙයිද කියලා. ඉතින් මේ විදිහට දෙවෙනි ෂොට් එකත් ඉතින් බලමු ඉතින් ගහයිද කියලා කියන්න බෑ. ඉතින් මං කන්න පුළුවන් මං තාම බොටානේ. හරිද? හරි මං ඉතින් එන්නේ මේ විදිහට දෙවෙනි මැච් එකත් ඉතින් ගැහුවා ගැම්මටම. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මං හිතුවේ ඉතින් මූ ටෝක් කර විදිහට ගහයි කියලා මට. ඒ කියන්නේ දීලා ගහයි කියලා තමයි හිතුවේ. බලමු ඉතින්. ඉතින් මගේ කලින් චැනල් එක දැනට මං ගාව නෙමෙයි තියෙන්නේ. ඒ චැනල් එක නැති වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඉතින් මට කරන උදව්වක් ඉතින් මේ මගේ අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මං මේකේ ඉවෙන්ට් වීඩියෝ දාන්නේ නෑ. ඉතින් මේ වගේ සුපිරිම වීඩියෝ තමයි දාන්නේ. ඉතින් ප්‍රැන්ක් වීඩියෝස් වගේ ඒවා තමයි දැන් දාන්න හිතන් ඉන්නේ. ඉවෙන්ට් වීඩියෝ දාන්නේ නෑ බොරුවට. ඉතින් තව ඉවෙන්ට් වීඩියෝ දාන්න ගොඩාක් YouTube එකේ ඉන්නවා. ඉතින් එයාලගේ වීඩියෝස් බලන්න කියලා මතක් කරලා. ඉතින් දැන් මං මේ වගේ ප්‍රැන්ක් වීඩියෝ තමයි දාන්නේ. ඉතින් කස්ටම් ගාන වීඩියෝ තමයි ඉතින් ඒ වගේ ඒවා තමයි දාන්නේ. ඉතින් මේ විදිහට තුන්වෙනි මැච් එකත් ඉතින් මං මේ විදිහට වින් කරන එක සුපිරියක් තමයි. ඉතින් මට කොහොම ගහන්න පුළුවන් දන්නේ නෑ. ඉතින් මට මේ දවසේ ගාව පළවෙනි කස්ටම් එක තමයි. ඉතින් මේ ඒකත් මූ ටෝක් කරපු නිසා තමයි කස්ටම් එක ගැහුවේ. අපි ඉතින් කතාවට යමු. ඉතින් මේක මං BR up කරන්න ඕන ඉඳ වර්ල්ඩ් එකට දැම්මා. හරිද? ඒ වර්ල්ඩ් එක දාපු එකෙත් තමයි ඉතින් මොනවාද බෙන්ටෙන් එකේ මොකද්ද ස්කිල් එකක් කියන්නේ, කැරක්ටර් ස්කිල් එකක් කියන්නේ බෙන්ටෙන් එකේ මහා උරග දැවැන්තයලු. හරිද? ඇවිල්ලා ඉන්න මහා උරග දැවැන්තයලු. මානක් තියෙනවා. ඉතින් කරන්න දෙයක් නෙමෙයි. ඉතින් මං බලමු මොකටද දෙන්නේ කියලා. මං දන්න කොහොමද දැන් කස්ටම් එක තමයි මුත් ඉල්ලන්නේ. ඉතින් මාත් ඉතින් පොඩ්ඩක් හිටියා කස්ටම් එක ඉල්ලනවා. ඉතින් මේ පස්වෙනි මැච් එකත් ඉතින් මේ එක්කම ගැහුවා. ඉතින් සුපිරියක් තමයි ලොල් දානවා. හරි ඉතින් ඊට පස්සේ අපි බලමු කතාවට යමු. ඊට පස්සේ මූ කොහොමද කස්ටම් එකට ටෝක් කරලා ඉතින් මං කස්ටම් එක හදලා ඉතින් මේ විදිහට මැච් එකට ආවා. ඉතින් මගේ කලින් චැනල් එක පැත්තට යමු. ඒ චැනල් එක දැන් මං ගාව නෙමෙයි ඉතින් දන්නවා. ඉතින් ඒකේ තාම හරියට නේම් එක චේන්ජ් කරලා නැද්ද කොහොමද? ඉතින් ඔයාලා ඉතින් ඒකෙන් වීඩියෝ දාන්නේ මං නෙමෙයි. ඒගොල්ලන් දාන්නේ ඉවෙන්ට් වීඩියෝ වෙන්නේ නැති. මං දැක්කා ඉවෙන්ට් වීඩියෝ එකක් දැන් දාලා තියෙනවා. ඉතින් මං ඉතින් මේ වගේ සුපිරිම වීඩියෝ ගෙන ඉතින් ඔයාලට තියෙන්නේ මගේ මේකට කමෙන්ට් එකක් දාන්න විතරයි. තමයි මං ඉවරයි. ඔව් ඒක තමයි. ඌට නොක් වෙනත් එක ෂොට් එක දෙනවා. බලමු ටීම් එක ආරෙන්. පාඩු වෙන්න කොහොමද මන්ද?. පුතා. අඩේ වැක්කිලා බං. මේ මේ කෝ බං උනේ? මේ ස්ට්‍රීම් එක අයින් කළද? ඌ ගනි රික් එකක් දාලා ගනි. හෙලෝ දැන් මොකෝ කියන්න තියෙන්නේ මට පොඩ්ඩක් කියන්න දැන් ඔයා ISI ලොකුද? ලොකුද? ISI ලොකුද? දැන් ඔයා රත් වෙනකොට 0ට කෑනේ. ලැජ්ජ නැද්ද ඔයා? ඔයා මට එහෙම සීන් එකක් කිව්වේ නෑ. ඔයා මගෙන් කෙලින්ම කස්ටම් එක ඉල්ලුවා. ඔයාට දැන් කස්ටම් එක බින්දි තියලම ගෑ. හරි දැන් මං කෑවනේ කෑවනේ ඊයේ ලැජ්ජයි ඈ ඔයා කොච්චර ෂෝක් කරලා මං ඉතින් මේ හරි ඔයා අහන්නකො මල්ලි ඔයා දාගෙන ඉන්න හරි අහන්නකො ඔයා දාගෙන ඉන්න වොයිස් චේන්ජර් එක පොඩ්ඩක් අයින් කරලා එන්නකො ඔයා කට කඩ අහන්න ආසයි මට. ඔයාගේ වොයිස් චේන්ජර් එක පොඩ්ඩක් අයින් කරලා එන්නකො මල්ලි. ඔයා දාගෙන ඉන්න වොයිස් චේන්ජර් එක පොඩ්ඩක් අයින් කරලා එන්නකො. බං පැංචෝ දැන් ඔයා කෑවනේ කොහමද කස්ටමර් බින්දුවට කෑවේ හරිද? ලැජ්ජයි ඈ. ඕක කික් අවුට් කරලා දාපන් ඕක කික් අවුට් කරලා දාපන්. බින්දුවට කෑවනේ. කතා කරන්න එපා. ක්‍රියාව. අයියෝ කට ඉඳලා බං කයිවාරු ලොල්ලෙක් බං. ඒ ටීම් එකට එකපාරක් ආව නම් තව ටිකක් මං මඩ වල තිබ්බා. එපා එපා. තේරුම් ගන්න ඌ තේරුම් ගන්න. වෙන එකෙන් නම් ලැජ්ජාවට ඇංගෙනවා ඌ ලැජ්ජ නෑ බං. ලැජ්ජ නෑ කවලා දුන්නේ. ඒ ලිස්ට් එක අයින් කරලා දානවා. ඔය තියන් ඉන්න එකත් පාඩුයි. හරි බං ඉතින් අද වීඩියෝ එක මේ විදිහට ඉතින් ඔයාලට ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එකට මං කරන කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන්න. ඉතින් මගේ අලුත් චැනල් එකෙන් ඉතින් ගේන්නේ ප්‍රැන්ක් වීඩියෝ වගේ ඒවා තමයි. ඉතින් ඉවෙන්ට් වීඩියෝ දාන්නේ නෑ. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න ඉතින් ඔයාලට සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට මොකක් කරලා කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන්න. මං අදට ගිහින් එන්න ඔයාලට සුබ දවසක්..